ඔන්න අදත් අපි ආවා අල්ටිමේට් පැක් මෙඩිකල් සෙග්මන්ට් එකෙන් ඔයාලව මුණ ගැහෙන්න. අපි අද කතා කරන්නේ ඔයාලා ගොඩක් දෙනෙක් මේ දවස්වල අපෙන් ආපු ගැටලුවක් ගැන. ඒ තමයි Tamanට ගැළපෙන පවුල් සැලසුම් ක්‍රමයක් තෝරගන්නේ කොහොමද කියන එක. ඉතින් අපි අද ඔයාලත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ පවුල් සැලසුම් ක්‍රමයක් අවශ්‍ය වෙන්නේ මොන වගේ වෙලාවටද? පවුල් සැලසුම් ක්‍රමයක්කින් බලාපොරොත්තු වෙන්නේ මොනවද? ඒ වගේම ශ්‍රී ලංකාව තුල භාවිතා කරන්න ඔබට පහසුකම් තියෙන පවුල් සැලසුම් ක්‍රම මොනවද? ඒත් එක්කම ඔබ කොහොමද ඔබට ගැළපෙන පවුල් සැලසුම් ක්‍රමයක් තෝරගන්නේ කියන කාරණා ගැන. මුලින්ම අපි කතා කරමු පවුල් සැලසුම් ක්‍රමයක් අවශ්‍ය වෙන්නේ මොන වගේ වෙලාවටද කියලා. එහෙමත් නැත්නම් පවුල් සැලසුම් ක්‍රමයකින් බලාපොරොත්තු වෙන්නේ මොනවද කියලා. ඔබ දන්නවා සමහර අය විවාහ වුණ ගමන්ම දරුවෙක් බලාපොරොත්තු වෙන්නේ නැහැ. අධ්‍යාපනික කටයුතු, රැකියාවේ කටයුතු වගේ විවිධ හේතු නිසා දරුවෙකු ටිකක් ප්‍රමාද කරන අවස්ථා තියෙනවා. ඒ වගේම තමයි ජීවිතේ ඕනෑම වෙලාවක ඕනෑම කෙනෙක්ට සමහර වෙලාවට සමාජීය ගැටලු නිසා, ආර්ථික ප්‍රශ්න නිසා, එහෙමත් නැත්නම් සමහර විවිධ රෝගාබාධ නිසා දරුවෙකු පිළිබඳ බලාපොරොත්තුව ටිකක් ප්‍රමාද කරන්න අවශ්‍ය වෙන වෙලාවල් තියෙනවා. ඉතින් ඒ වගේ වෙලාවට පවුල් සැලසුම් ක්‍රමයක් භාවිතය අවශ්‍ය වෙනවා. ඒ වගේම තමයි දරුවන් අතර නිසි පරතරයක් පවත්වා ගැනීමටත් පවුල් සැලසුම් ක්‍රමයක් භාවිතා කිරීම වැදගත්. ඒත් එක්කම තමන්ගේ පවුලට අවශ්‍ය දරුවන් ප්‍රමාණය තීරණය කරගෙන පවුල සම්පූර්ණ කිරීම පිළිබඳ තීරණය කර ගැනීමටත් පවුල් සැලසුම් ක්‍රම භාවිතා කිරීම වැදගත් වෙනවා. ඔබ පවුල් සැලසුම් ක්‍රමයක් තෝරා ගැනීමේදී ඔබේ අවශ්‍යතාවය, ඔබේ රුචිකත්වය වගේ කරුණු පිළිබඳව වගේම ඔබට තිබෙන විවිධ රෝගාබාධ ගැන සැලකිලිමත් වෙන්න ඕනි. ඒ වගේම ඔබ දැනගත යුතු තවත් කාරණාවක් තමයි මේ ඕනෑම පවුල් සැලසුම් ක්‍රමය අසාර්ථක වීමේ යම්කිසි සම්බන්ධතාවයක් තියෙනවා. ඒකට අපි කියනවා ෆේලියර් රේට් එකක් කියලා. මේ ෆේලියර් රේට් එක එක් පවුල් සැලසුම් ක්‍රම අනුව වෙනස් වෙනවා. පවුල් සැලසුම් ක්‍රම ගැන කතා කරනකොට ඔබට පුළුවන් తాවකාලික පවුල් සැලසුම් ක්‍රම හෝ ස්ථීර පවුල් සැලසුම් ක්‍රම භාවිතා කරන්න. తాවකාලික පවුල් සැලසුම් ක්‍රම විදිහට ස්වභාවික ක්‍රම හෝ නවීන පවුල් සැලසුම් ක්‍රම භාවිතා කරන්න පුළුවන්. ඔබ දන්නවා දරුවෙකු පිළිසිඳ ගැනීමට නම් ලිංගිකව එකතු වීම සිද්ධ වෙන්න ඕනි ඔසප් චක්‍රයේ ඩිම්බ මෝචනය සිද්ධ වෙන සරු කාලයේදී. සාමාන්‍යයෙන් දින 28ක ක්‍රමවත් ඔසප් චක්‍රයක් තිබෙන කෙනෙකුගේ නම් සරු කාලයේ විදිහට ගණන් ගන්නේ 8 වෙනි දවසේ ඉඳලා 18 වෙනි දවස අතර කාලය. ඉතින් ස්වභාවික ක්‍රමයක් විදිහට මේ සරු කාලය මගහැරීමෙන් දරුවෙකු පිළිසිඳ ගැනීම වළක්වා ගන්න පුළුවන්. නමුත් සමහර අවස්ථාවලදී විවිධ රෝගාබාධ නිසා, ඒත් එක්කම හෝමෝන වල අසාමාන්‍යතා නිසා, එහෙමත් නැත්නම් වයසට යාමේදී ඔසප් චක්‍රයේ සිද්ධ වෙන වෙනස් වීම නිසා මේ සරු කාලයේ පිළිබඳ තියෙන දින ගණන වෙනස් වෙන්න පුළුවන්. ඒ නිසා ස්වභාවික ක්‍රම භාවිතයේදී ඒ ක්‍රමය අසාර්ථක වෙන්න තියෙන සම්භාවිතාවය වැඩි. తాවකාලික ක්‍රම විදිහට ඔබට භාවිතා කරන්න පුළුවන් නවීන පවුල් සැලසුම් ක්‍රම ගැන කතා කරනකොට ඔබට පුළුවන් බැරියර් මෙතඩ්ස්, එතකොට හෝමෝනමය පවුල් සැලසුම් ක්‍රම සහ හෝමෝනමය නොවන පවුල් සැලසුම් ක්‍රම භාවිතා කරන්න. බැරියර් මෙතඩ්ස් කියලා කිව්වම ඔයාලා දන්නවා ඔබට පුළුවන් කොන්ඩම්ස් භාවිතා කරන්න. සාමාන්‍යයෙන් පිරිමි පාර්ශවයට වගේම ස්ත්‍රීන් සඳහාත් කොන්ඩම්ස් වර්ග තියෙනවා. නමුත් ශ්‍රී ලංකාව තුළ අපි බහුලව දකින්නේ පුරුෂ පාර්ශවය සඳහා භාවිතා කරන්න පුළුවන් කොන්ඩම්ස්. මේ කොන්ඩම්ස් ඕනෑම කෙනෙකුට භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම තමයි විශේෂයෙන් මේ කොන්ඩම් භාවිතය නිසා ලිංගිකව සම්ප්‍රේෂණය වන රෝග බෝවීමත් අවම වෙනවා. නමුත් හරි ක්‍රමයට නිවැරදිව මේ කොන්ඩම්ස් භාවිතා නොකළොත් මේ ක්‍රමය අසාර්ථක වෙන්න පුළුවන්. తాවකාලිකව භාවිතා කරන්න පුළුවන් නවීන පවුල් සැලසුම් ක්‍රම අතර හෝමෝනමය ක්‍රම විදිහට ඔබට පුළුවන් ගිනින පෙති, එන්නත් සහ හෝමෝනමය තැන්පතු භාවිතා කරන්න. ගිලින පෙති කියලා කිව්වම සාමාන්‍යයෙන් ගොඩක් අය දන්නවා. ඔයාලා දැකලා ඇති මේ වගේ කාඩ් එකක් තියෙනවා. මිතුරු පෙති කියලා හඳුන්වන්නේ මේ ගිලින පෙති වලට තමයි.
බොහෝ විට මේ පෙතිවල ඊස්ට්‍රජන් සහ ප්‍රොජෙස්ටරෝන් හෝමෝන විවිධ මාත්‍රාවලින් අඩංගු වෙනවා. ඔසප් චක්‍රයේ පළමු දින 5 තුල මේ පෙති භාවිතා කිරීම ආරම්භ කරන්න ඕනි. මේ කාඩ් එකේ ඊතල වලින් දක්වලා තියෙන විදිහට නිවැරදිව පෙති 28ම අවසන් වනතුරු හැමදාම එකම වෙලාවට මේ පෙති ලබා ගැනීම ඉතාමත් වැදගත්. එක කාඩ් එකක් ඉවර වුණාම තවත් අලුත් කාඩ් එකක් පටන් ගන්න ඕනි. ඒ වගේම සමහර කාඩ් තියෙනවා පෙති 21ක් පමණක් තියෙන. ඒ වගේ කාඩ් එකක් භාවිතා කරන අය පෙති 21 ඉවර වුණාම දවස් 7කට පස්සේ තවත් අලුත් කාඩ් එකකින් පටන් ගන්න ඕනි. සාමාන්‍යයෙන් පළමු දරුවා පිළිසිඳ ගැනීම ටිකක් ප්‍රමාද කරන්න ඕනේ අවස්ථාවලදී බහුලව මේ ගිලින පෙති භාවිතා කිරීමේ ක්‍රමය අනුගමනය කරනවා. මේ ගිලින පෙති භාවිතා කරනකොට ඔබේ ඔසප් චක්‍රය ක්‍රමවත් වෙනවා. ඒ නිසා මේ ක්‍රමය නතර කරපු ගමන් ඔබට දරුවෙකු පිළිසිඳ ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි සාමාන්‍යයෙන් දරුවෙකු ප්‍රසූත කරපු මවකට දරුවාට අනිවාර්යෙන් කිරි ලබා දෙන පළමු මාස 6 ඇතුළතදී මේ ක්‍රමය භාවිතා කිරීම ඊතරම් සුදුසු වෙන්නේ නැහැ. මේ ක්‍රමය නිර්දේශ කරන්නේ නැහැ. ඒ වගේම තමයි සමහර පිළිකා වර්ග ඇතැම් හෘද රෝග තිබෙන අවස්ථාවලදී මේ ක්‍රමයේ භාවිතය සුදුසු නොවෙන්න පුළුවන්. ඔබට එවැනි රෝගයක් තිබෙනවා නම් ඔබට පුළුවන් වෛද්‍යවරයෙකු මුණ ගැහිලා ඔබට සුදුසු පෞල් සැලසුම් ක්‍රමය පිළිබඳව අදහසක් ලබා ගන්න. ඒත් එක්කම ඔබ කාර්ය බහුල මවක් නම් මේ පෙති නිවැරදිව ලබා ගැනීම ඔබට මගහැරෙන්න පුළුවන් නම් එහෙම වෙලාවටත් මේ ක්‍රමය පෞල් සැලසුම් ක්‍රමයක් විදිහට භාවිතා කිරීම සුදුසු වෙන්නේ නැහැ. අපි හිතමුකෝ ඔබට ඊයේ දවසට නියමිතව තිබුණු ගිලින පෙත්ත ලබා ගන්න අමතක වුණා කියලා. එහෙම වුණොත් ඔබට පුළුවන් අද ඔබට මතක් වුණු ගමන්ම ඊයේ දවසට නියමිතව තිබුණු පෙත්ත ලබා ගන්න. ඒ වගේම අද දවසට නියමිත පෙත්ත ඔබ වෙනදට සාමාන්‍යයෙන් පෙති ලබා ගන්නා වෙලාවටම ලබා ගන්න ඕනි. හැබැයි මේ විදිහට ඔබට දින කීපයක් පෙති ලබා ගැනීම මගහැරුණොත් නම් ඔබට මේ මගහැරුණු පෙති සියල්ල එකවර ලබා ගන්න බැහැ. එහෙම වුණොත් ඔබට සිද්ධ වෙනවා ඊළඟ ඔසප් චක්‍රය ආරම්භ වන තුරු ඉඳලා නැවත අලුත් කාඩ් එකකින් පෙති ලබා ගැනීම ආරම්භ කරන්න. ඒ වගේම තමයි මේ ගිලින පෙති ලබා ගැනීම පෞල් සැලසුම් ක්‍රමයක් විදිහට දීර්ඝ කාලීනව භාවිතා කිරීමත් සමහර අවස්ථාවලදී තරම් සුදුසු වෙන්නේ නැහැ. ඒ නිසා ඔබ දැනටමත් මේ ක්‍රමය දීර්ඝ කාලයක් තිස්සේ භාවිතා කරනවා නම් ඔබට පුළුවන් වෛද්‍යවරයෙකු මුණ ගැහිලා ඒ පිළිබඳව උපදෙස් ලබා ගන්න. හෝමෝන පෙති ගැන කතා කරනකොට තවත් පෙති වර්ගයක් තියෙනවා හදිසි උපත් පාලන පෙති විදිහට භාවිතා කරන්න පුළුවන්. හැබැයි මේ ක්‍රමය සාමාන්‍ය පෞල් සැලසුම් ක්‍රමයක් විදිහට පුරුද්දක් විදිහට දිගු කාලීනව භාවිතා කිරීම සුදුසු වෙන්නේ නැහැ. හෝමෝනමය ක්‍රම විදිහට ඔබට භාවිතා කරන්න පුළුවන් තවත් ක්‍රමයක් තමයි එන්නත් ලබා ගැනීම. මෙහිදී ප්‍රොජෙස්ටරෝන් කියන හෝමෝනය අඩංගු එන්නතක් තමයි ලබා දෙන්නේ. පළමුවරට මේ එන්නත ලබා ගැනීම ආරම්භ කරන්න ඕනි ඔසප් චක්‍රයේ පළමු දින 7 ඇතුළත. ඊට පස්සේ මාස 3න් 3ට මේ එන්නත ලබා ගැනීමට අවශ්‍ය වෙනවා. සමහර අයට මේ එන්නත ලබා ගත්තම විවිධ අතුරු ආබාධ ඇති වෙනවා. උදාහරණ විදිහට ඔසප් චක්‍රයේ අසාමාන්‍යතා, ඒ වගේම මේහි අඩංගු වෙන හෝමෝනය නිසා ඇතිවන කෑම රුචිය වැඩිවීම නිසා ඔබ තරබාරු වෙන්න පුළුවන්, ස්ථූලභාවය ඇති වෙන්න පුළුවන්. ඒත් එක්කම සමහර අයට හිස රදය, බඩ පුරවා දැමීම වගේ අතුරු ආබාධ ඇති වෙන්න පුළුවන්. ඉතින් ඔබට ඒ වගේ අතුරු ආබාධ ඇති වුණොත් ඔබට පුළුවන් රජයේ රෝහලක හෝ සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලයේ පැවැත්වෙන පෞල් සැලසුම් සායනයෙන් අවශ්‍ය උපදෙස් ලබා ගන්න. ඒ වගේම හෘද රෝග, පිළිකා වගේ සමහර රෝග තියෙන අයටත් මේ ක්‍රමයේ භාවිතය යෝග්‍ය නොවන අවස්ථා තියෙනවා. ඉතින් ඔබට එවැනි රෝගයක් තිබෙනවා නම් ඔබ ඒ පිළිබඳවත් වෛද්‍යවරයෙකුගෙන් උපදෙස් ගන්න ඕනි. සාමාන්‍යයෙන් මේ ක්‍රමය භාවිතා කිරීම නතර කළාට පස්සේ සමහර අයට දරුවෙකු පිළිසිඳ ගැනීම සඳහා ටිකක් වැඩිපුර කාලයක් ගත වෙනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් මාස කීපයක් ගත වෙන්න පුළුවන්. හෝමෝනමය ක්‍රම අතරින් ඔබට භාවිතා කරන්න පුළුවන් තවත් ක්‍රමයක් තමයි හෝමෝන කරල් තැන්පතු කියලා කියන්නේ. මේ ක්‍රමය ඔබට පුළුවන් වසර 3කට හෝ 5කට වගේ කාලයකට භාවිතා කරන්න.
සාමාන්‍යයෙන් ඔබේ අතේ වැලමිටට ඉහළින් ඇතුළු පැත්තට වෙන්න තමයි මේ කරල් තැන්පතු කිරීම සිදු කරන්නේ. මේ ක්‍රමය ආරම්භ කරන්නත් ඕනි ඔසප් චක්‍රයේ හැදිලා පළවෙනි දින 7 ඇතුළත. මේ කරල් තැන්පත් කරන්න කලින් ඒ තැන්පත් කරන ස්ථානය හිරිවැටවීමකට ලක් කරනවා. ඒ සඳහා අවශ්‍ය ඉන්නතක් ලබා දෙනවා. ඒ නිසා ඔබ මේ කරල් තැන්පත් කිරීම පිළිබඳව අනවශ්‍ය ලෙස බය වෙන්න ඕනි නැහැ. ඒත් එක්කම මේ ක්‍රමය නතර කළාට පස්සේ ඒ කියන්නේ ඔබ මේ කරල් ඉවත් කළාට පස්සේ ඔබේ ඊළඟ ඔසප් චක්‍රයේ ඉඳලා ඔබට දරුවෙකු පිළිසිඳ ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම తాවකාලික පෞල් සැලසුම් ක්‍රම අතරින් හෝමෝනමය නොවන ක්‍රමයක් විදිහට ඔබට භාවිතා කරන්න පුළුවන් ක්‍රමයක් තමයි අන්තර්ගර්භාෂිත තැන්පතු කියලා කියන්නේ. සාමාන්‍ය ව්‍යවහාරයේදී ලූප් දානවා කියලා කියන්නේ මේ ක්‍රමයට. සාමාන්‍යයෙන් ප්ලාස්ටික් සහ කොපර් වගේ ද්‍රව්‍ය වලින් සෑදුණු මේ විදිහේ පුංචි උපකරණයකට තමයි ලූප් එකක් කියලා කියන්නේ. මේ ලූප් එක ගර්භාෂයට ඇතුළු කිරීමක් සිද්ධ කරනවා. මේ ක්‍රමය සාමාන්‍යයෙන් වසර 10ක් සඳහා භාවිතා කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඔසප් චක්‍රය ආරම්භ වෙලා පළවෙනි දින 10 ඇතුළත මේ ලූප් එක ගර්භාෂයට ඇතුළු කරන්න ඕනි. ඒ වගේම මේ ක්‍රමය භාවිතා කිරීමේදී ඔබේ ඔසප් චක්‍රය සාමාන්‍ය විදිහට සිද්ධ වෙනවා. ඒ නිසා ඔබ මේ ලූප් එක ඉවත් කරගත් වහාම ඔබට දරුවෙකු පිළිසිඳ ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම සමහර පිළිකා යෝනි මාර්ගය ආශ්‍රිත ආසාදන ඒත් එක්කම ලිංගිකව සම්ප්‍රේෂණය වන රෝග තියෙන අයට මේ ක්‍රමය භාවිතා කිරීම සුදුසු නොවන අවස්ථා තියෙනවා. ඔබ ඕනෑම පෞල් සැලසුම් ක්‍රමයක් තෝරා ගැනීමේදී ඊට අවශ්‍ය වෙන උපදෙස් එහෙමත් නැත්නම් ඔබ භාවිතා කරන යම්කිසි පෞල් සැලසුම් ක්‍රමයක් නිසා ඔබට ඇතිවන අතුරු ආබාධ පිළිබඳ උපදෙස් ඔබට පුළුවන් ඔබේ ප්‍රදේශයේ පෞල් සෞඛ්‍ය සේවා නිලධාරිනිය මුණ ගැහිලා ලබා ගන්න. එහෙමත් නැත්නම් ඔබට පුළුවන් සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලයේ පැවැත්වෙන පෞල් සැලසුම් සායනයට හෝ ආසන්නම රජයේ රෝහලේ පැවැත්වෙන පෞල් සැලසුම් සායනයට යොමු වෙලා අවශ්‍ය උපදෙස් ලබා ගන්න. පෞල් සැලසුම් ක්‍රම අතරින් ස්ථීර පෞල් සැලසුම් ක්‍රම ගැන කතා කරනකොට ස්ත්‍රීන් සඳහා LRT කියන සැත්කමත් පුරුෂයන් සඳහා වාසෙක්ටමි කියන සැත්කමත් ස්ථීර පෞල් සැලසුම් ක්‍රම විදිහට භාවිතා කරන්න පුළුවන්. ඔබ ඔබේ පවුල සම්පූර්ණ කරා කියලා තීරණය කරාට පස්සේ ඔබට පුළුවන් රජයේ ප්‍රසව හා නාරි වේද සායනයකට යොමු වෙලා වෛද්‍යවරුන් මුණ ගැහිලා මේ සැත්කම් පිළිබඳව තොරතුරු ලබා ගන්න. මෙහිදී මේ සැත්කම් සඳහා යම් යම් නිර්ණායක නිර්දේශ තියෙනවා. ඉතින් ඒ අනුව ඔබට පුළුවන් වෛද්‍ය උපදෙස් අනුව මේ සැත්කම් සඳහා ඔබ යෝග්‍යද කොහොමද මේ සැත්කම් සිදු කරගන්න ඕනි කියන උපදෙස් ලබා ගන්න. අපි හිතනවා අපි අද කතා කරපු කරුණු ඔයාලගේ ජීවිතයට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඒ වගේම අපේ channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්නත් අමතක කරන්න එපා. එතකොට ඔයාලට පුළුවන් අපේ වීඩියෝස් ඉක්මනින්ම බලන්න. ඉතින් තවත් මේ වගේ වීඩියෝ එකකින් ඔයාලව මුණ ගැහෙන තුරු අපි ගිහින් එන්නම්.